Yes. ජීවිතේ මම වින්ද හැම දෙයක් අඩ හීන පස්සේ දිව්වා. මටම කිව්වා ජීවිතේ ම දුක් ගැනවිල්ලක් ම ලිව්වා. ගෙවිලා ගියා කාලේ ඇයි වුණා ඕකස් මාලේ. හැබැයි නොවන හීන පස්සේ දුවලා මහතිම මායාලේ. අඳුරු මතක නැගෙදි පේනවා මට අසුබ හීන. එළිය වෙද්දි හැමදා සතුරා හිටියා සතුරේ පීන පීන. හිනාව පාර එදවටි දවටි මාරයා ළඟ වීන වයව ගයෝ කියෝ මාරයා ළඟ මම හිඳගෙන තනිව ගමනේ. ඇයි යන මේ මගේ අවසානයේ පිටිපස්සෙන් ආවද මාන දැනුවත්ම කරුමේ අරුමේ. ජීවිත ගෙව්වේ අයාලේම දිව්වේ මට මම විතරයිම කියලා අවසානයේ දැනම ගත්තේ. අඳුරගත්ති මිනිස්සු වෙනස් එක යාළු අරුමය. හැම දෙයිම පවතින්නේ කරන දෙයට අනුවය. උපරිමයට කාලේ ඇයි ඉඳපන් අවමය. කවදාවත් සැලෙන්න එපා ගැලවුණත් අතපය. ජීවත් වුණම හරි මිනිස්සු ලෝකෙ ගැන දැනගෙන මම ඉන්නේ මගේ සීමාවන් මැනගෙන. අසීමිත වාසාවක් නෑ පොඩි බැඳගෙන පඩපඩි වල යට ගැඹුරක් දැනගෙන. තිතයි කිව්වා මිදි මම නොදන්න ගති නාරි කියවිලි කටින් බතල උඹ විතරයි හරි. මනස බර වැඩි නිසා දාගත්තේ නෑ වලි. හම්බ කරන් කන්න කියලා ගැව්වේ නෑ නෑ යට බඩි. බෑම බොරදියේ මාළු පලක් නැත යාළු හිතේ පාළු අරින වාලු රැප අහද්දි මගේ හිත සැනසිලාලු. විඳ දුක නිසා වැටෙන්න මගේ කඳුළු. තනර තිරඟ කියලා තුනක් බැව ලෝකය නිසා වෙලා ශෝකය ඇති නිසා ක්‍රෝධය මගේ හිතේ නෑ කවදාවත් වෛරය ලියවෙයි දවසක දෛවය සරදම. පණ දෙන්න ළඟ ඉදි නැති තැන බැන වැදි එකට ඉඳන් ගින්දර දිය යටින් ගෙන යන රියල් මිතුරු පාපතර අඳුරගත්ත කවුද හතුරු කකුලෙන් ඇදලා බිමට දාලා එකට ඉඳලා ගැහුවා පතුරු. විසිතුරු හැමදේම පසුවට විසකුරු බියකරු සිතුවිලි නිසා උඩු යටි කුරු. දෙම පිපුණට අවසර බර වුණු මල වගේ ජීවිතේ මෑ හුස්ම තියන තුරු. අන්ධකාර සමාජය නිසා වෙලා පරාජය සිතුවිලි අතරම තනි 24 පැය හිස් මිනිසා සමාන ඉස්ස නැති කවදය කරගන්න සබර මේ සිත මනෝකය. පවට පිටති ලෙයට පනති ගොඩක් උන්ගේ මොලේ හිසට කිසර ජීවිත නැසිති බවක පැටලි කැල්ල කැවලි ජීවන ගමනේ ඒ නැවති අතර මගදී හිතලා පතලා.